Hi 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 මගේ චැනල් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කරන්න යන්නේ යාළුවනේ ගෝල්ඩ් කුයින්ස් වලින් ගිෆ්ට් එකක් දෙන්නයි යන්නේ. අපි පොඩියට පටන් අරගෙන ඩයමන්ඩ් දක්වා ගෙනියමු. මුල් දවස් ටිකේ ගෝල්ඩන් වලින් දෙනවා. ඊට පස්සේ ඩයමන්ඩ් වලින් බන්ඩල් කිට් ඒවා දෙනවා යාළුවනේ. තව දෙයක් තියෙනවා. ඔන්න ඔයාලට වීක්ලියක් නොමිලේ දිනා ගන්න අවස්ථාවක්. මේ වීඩියෝ එක බලන ඔයාලා කමෙන්ට් එකක් දාගෙන යන්න පල්ලෙහෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒකේ වැඩියෙන්ම ලයික් තියෙන කමෙන්ට් එකට මං ගානේ දෙනවා වීක්ලියක්. ඔන්න එහෙනම් වීක්ලි එකකුත් හරි යාළුවනේ. ඉතින් යාළුවනේ අද කරන්න යන්නේ ඉතින් ඔයාලා මං කලින් වගේම කිව්වා. හැබැයි යාළුවනේ මේ අවස්ථාව තියෙන්නේ බොටෙක්ට. ප්‍රෝලට වගේ කට්ටියට ලෙජන්ඩ්ලට තියෙන යාළුවනේ කැරක්ටර්ස් තියෙන නිසා යාළුවනේ මම අද බොටෙක්ට දෙනවා. බොට් මල්ලි කෙනෙක්ට දෙනවා. බොට් මල්ලි කෙනෙක් කියන්නේ ලංකාවේ හරි ඕනම කෙනෙක්ට මට හම්බෙන බොටාට මම දෙනවා. යාළුවනේ මේ මම මේක වීඩියෝ කරන්නේ යාළුවනේ ෆෝන් එකෙන්. ඔයාලට මේ මම PC එක තාම හදන ගමන් යාළුවනේ PC එක මොඩිෆයි කරලා ඉවර වුණාට පස්සේ තමයි ඔයාලට PC version video ගේන්නේ. ලයිව් එහෙම දෙන්න වෙන්නේ. එතකොට තමයි අපිට මේ යාළුවනේ ඉතින් මේ තාම නම් මට බොටෙක් සෙට් වුන්නේ නෑ. මුගේ ඇකවුන්ට් එක පට්ට නේද යාළුවනේ. දැන් යන් අපි ගිෆ්ට් එක දෙන්න බලමු වර්ල්ඩ් එකේ. සෝරි වර්ල්ඩ් එකෙන් නෙවෙයි යාළුවනේ ස්ක්වොඩ් එකෙන් කොහමද රිප්ලයි කියලා. ඕ මං දැන් ආයි ස්ක්වොඩ් එක හදන්න යන්නේ. ඔක්කොම එන්නේ ලෙවල් 50 ගණේ 60 ගණයි ඒ උන්නේ අප්පා. ඉන්න එක එක්කත් බොටෙක්. නෑ නෑ. අන්න අර ඔයා බොටෙක්ද? මෙයා බොටෙක්ද? නෑ නේ. එයාත් බොටෙක් නෙවෙයි. අපි මෙහෙම වැඩක් කරමුද යාළුවනේ? අපි මොකක් හරි සින්දුවක් අහමු. දැන් මේකේ බොටෙක් හොයාගන්න ගියොත් යාළුවනේ එන්න තදියමක් දෙන්න වෙනවා. ඒක හින්දා අපි බොටා හම්බ වෙනකන් සින්දු ටිකක් අහමු. එක දිගට මේවා වෙයි යාළුවනේ. මං සින්දු දාන්නම් එතක. එතක පොඩක් සින්දුවක කොටසක් රස වින්දනය කරන්න. I be feeling like fuck cops, let 'em get the buckshot. Dollar dollar bill, I'ma show you where the buck stop. Hit 'em with the kung pao, I be going nuts now. Used to get the run round, shorties want fuck now. Baby, I'm back again. Ain't nobody iller. Beating on my chest like a fucking gorilla. Grew up on a Tribe Called Quest and J Dilla, but the Mac taught me how to swing donuts for real. I'm just a product. ඔන්න යාළුවනේ ඉතින් එක සින්දුවක් ගියා, අපි තව සින්දුවකට යමු. තවත් මොකක් හරි රැප් එකක් අහමු යාළුවනේ. මෙහෙමයි ඉතින් යාළුවනේ මේ සින්දු දානකොට ඔක්කොම දාන්න බෑ, පොඩ්ඩයි දාන්න පුළුවන් යාළුවනේ. ඒකෙන් තව සින්දුවකට යන් යාළුවනේ. රැකගන්නම් හැමදාමත් රැජිනක් වාගේ. පින්තර පාලමේ දෙපිටින් ඇති මාහිමේ කොල්ලන්ගේ හිතේ බොරු නෑනේ. දුන්නොත් ආදරේ කැන්දන් යන්නම් කරේ ඊළඟ මාසයේ මැද භාගේ. ඔන්න යාළුවනේ ඉතින් ස්කොඩ් එකක් හම්බුණා. ඉඳලා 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 මේක ඉන්න යාළුවනේ මෙන්න මේ බොටා. බලමු මේ බොටා ටිකක් වෙලා ඉන්නවා නම් එයාට අපි දෙමු මේ ගිෆ්ට් එක. ටිකක් වෙලා ඉන්නවද කියලා බලමු යාළුවනේ. අර කිව්වා වගේම යාළුවනේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා තියාගන්න යාළුවනේ. එහෙනම් ඊළඟ වීඩියෝ බලන්න ඕන නම් මගේ සින්දුත් අහන්න ඕන නම් ලොකුම කමෙන්ට් එකට මං කිව්වම ලොකුම ලයික් තියෙන කමෙන්ට් එකට මං වීක්ලි එකක් දෙනවා කියලා. ඒක ස්ථිරයි යාළුවනේ. හරිද? මං ලයිව් ගේනවා යාළුවනේ. ඉක්මනට 10K කරමු යාළුවනේ, ඉක්මනට ඉක්මනට. ඒක හින්දා මගේ වීඩියෝස් බලන ඔයාලා හැමෝටම ෂෙයා කරලා මට පොඩි සපෝට් එකක් දෙන්න යාළුවනේ. එයත් සෙට් වෙන්නේ නෑ යාළුවනේ. අරයා තාම ඉන්නවා ඇකවුන්ට් එකේ. බලමු තාම ස්කෝඩ් එකේ ඉන්නවා. යන්නේ නැති වෙයි වගේ. බලමු බලමු. එයා ඉන්නවා යාළුවනේ. ඔන්න එක්ක දෙමු ඇකවුන්ට් මේ ගිෆ්ට් එක. බලමු මොකද්ද දෙන්නේ කියලා කැරක්ටර් එක. මේවා හොයන්න ගියම තමයි යාළුවනේ එපා වෙන්නේ. අපි දෙමු. දැන් යන් පල්ලෙහාට යන්කෝ බලන්න. මෙයා හොඳයි නේද යාළුවනේ? ඔන්න එහෙනම් මෙයා දෙනවා. ඔන්න දුන්නා. බලමු එයා දාගනීද කියලා. ඔන්න එයාට දුන්නේ. ඔන්න බලන්න. ඔන්න දුන්නා. ඔන්න දුන්නේ යාළුවනේ. එහෙනම් යාළුවනේ එයා ඔයාට දුන්නේ යාළුවනේ. දැන් ඔයාලා හිතත් සතුටුයි නේ යාළුවනේ. එයාගේ තවත් කැරක්ටර්ස්ලා පෙට්ස්ලා බන්ඩල් එතකොට ගන් වෙපන් ඒ වගේ ඩයමන්ඩ්ස් දීලත් දෙනවා යාළුවනේ. ඒ වගේ ගොඩක් දේවල් දිනා ගන්න පුළුවන් යාළුවනේ..